අපි දන්නවා අපි කැමති උනත් අකමැති උනත් අපි ජීවත් වෙන්නේ අන්නේ කොහොමද කියලා කල්පනා කරමින් හෙට අද පාසල් යන දරුවා හෙට පාසල් යන්නේ කොහොමද කියලා කල්පනා කරමින් අද බේත් වේලක් ගත්ත කෙනා ඊළඟ බේත් වේල ගන්න කොහොමද කියලා කල්පනා කරමින් අද පඩියක් ගත්ත කෙනාට හෙට පඩියක් ලැබෙයිද කියලා අවිශ්වාසයෙන් සැකෙන් ජීවිතේ පිළිබඳ බලාපොරොත්තුවක් නැතුව අපි ජීවත් වෙනවා ඒ වගේම තමයි පලස්තීනයේ ඊශ්‍රායලයේ යෙමනයේ ඊජිප්තුවේ තුර්කියේ ඒ රටවල් වල ජනතාව දරුවන් දහස් ගණනක් අද මිය යනවා අපි කැමතුණත් අකමැතුණත් තුන්වෙනි ලෝක යුද්ධයක් අභියස අපි ඉන්නවා අපි පළවෙනි ලෝක යුද්ධ ගැන අහලා තියෙනවා පළවෙනි ලෝක යුද්ධය අවසානයේ සෝවියට් දේශය බිහි වුණා කියලා අපි කියනවා දෙවෙනි ලෝක යුද්ධය අපි අහලා තියෙනවා දෙවෙනි ලෝක යුද්ධය අවසානයේ නැගෙනහිර යුරෝපය ඇතුළුව කඳවුරක් නිර්මාණය වුණා කියලා අපි දැකලා තියෙනවා හැබැයි අපි තුන්වෙනි ලෝක යුද්ධයකට ආසන්නේ ජීවත් වෙමින් ඉන්නවා මොකද ලෝක යුද්ධයක් කියලා කියන්නේ එක රටවල් ඔක්කොම එකපාර යුද්ධයකට ඇඳෙන අවස්ථාවක් නෙමෙයි රටවල් කීපයකින් පටන් අරගෙන බල කඳවුරු හරහා ලෝකයේ ගමන් කරමින් ඉන්නේ අද අපිට පේනවා ලෝක සිටියෙම අර සුපර් පවර් බලය ඇමරිකා එක්සත් ජනපද ඩොලරේ බලය ඇමරිකා එක්සත් ජනපද අධිරාජ්‍යවාදයේ බලය බිඳවැටෙමින් තියෙනවා ඒ වෙනුවට යුක්‍රේනයේ රුසියාව යුදවදිනවා චීනය රුසියාව මැද පෙරදිග රටවල් එක කලාපයක් හැටියට පත් වෙමින් තියෙනවා බ්‍රික් සමුළුව නිර්මාණය වෙනවා ඩොලරයට ප්‍රතිවිරුද්ධ මුදලක් මුදල් ඒකකයක් එමින් තියෙනවා විවිධ ජාත්‍යන්තර දේශපාලනයක් අපිට තියෙනවා මේවා අතෑරලා අපිට මේ අපේ කොදෙව්වේ අපේ දූපතේ දේශපාලනය ගැන විතර කතා කරන්න බෑ නමුත් ඒකට වෙලාව නෙමෙයි මේක අපි අපේ රටේ ආර්ථික අර්බුදයකට මුහුණ දෙමින් ඉන්නවා අපේ රටේ ආර්ථික අර්බුදය කොහොමද කිව්වොත් ජනතාවගේ අර්බුදය ගැන අපිට කතා කරන්න දෙයක් නෑ අපි කවුරුත් ජීවත් වෙන්නේ ජනතාව හැටියට හැබැයි මේ ආර්ථික අර්බුදයේම තව පැත්තක් තියෙනවා ඒක අපි සිහිපත් කරගෙන යන්න ඕන අපි පාලනය කරන පාලකින්ගේ අර්බුදයක් තියෙනවා අපි පාලනය කරන පාලකයා දැන් වර්තමානයේ නම් රනිල් වික්‍රමසිංහ රාජපක්ෂ හවුල් පාලනේ ඒගොල්ලෝ අර්බුදයක ඉන්නෝ දැන් ඒගොල්ලෝ අර්බුදයක ඉන්න මොකද්ද ඒගොල්ලොන්ට රිසියාකාරයට මංකොල්ල කාගෙන හොරකම් කරගෙන නාස්ති කරගෙන විනාශ කරගෙනවත් කන්න රටක් නැති වෙලා තියෙනවා ඒගොල්ලන්ට අපි සූරගෙන කන්න ඕන හැබැයි සූරා කෑමට ලක් කරන්න ඒගොල්ලන්ට ක්‍රමයක් නැති වෙලා තියෙනවා ඒගොල්ලෝ අර්බුදයක ඉන්නවා මේ 13 වෙනිදා ශ්‍රී ලංකාවේ පාර්ලිමේන්තුවේ අයවැයගේ ඉන්න ඕන ඒගොල්ලන්ගේ අර්බුදයක් තියෙනවා ණය වාරිකවල පොලිය ගෙවා ගැනීම පිළිබඳව ඒගොල්ලන්ට අර්බුදයක් තියෙනවා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට ඒගොල්ලෝ එකඟතාවයට පත් වෙච්ච ගිවිසුම් ක්‍රියාත්මක කිරීම පිළිබඳව ඊළඟ දෙවෙනි ණය වාරිකය දෙනවද නැද්ද කියලා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ විධායක සභාව විධායක අධ්‍යක්ෂ මණ්ඩලයේ තීරණය කරන්නේ රනිල් වික්‍රමසිංහගේ මුවන් පිට වෙන වාචාල බස් වහර අනුව රනිල් ගැන පොරොන්දු අනුව රනිල්ගේ පොරොන්දුව දැන් දෙමින් ඉන්නවා ඒ ගැන ඔබ අපි සාකච්ඡා කරන්න ඕන දැන් ඒක ලේසි පාසු පොරොන්දුවක් නෙමෙයි රනිල් වික්‍රමසිංහ දෙන්නේ රනිල් වික්‍රමසිංහ දෙන පොරොන්දුවක් මම දැක ඊයේ මාධ්‍යවල මේක සරලව ගන්න එපා හැබැයි මේක සීරියස් ගන්නත් එපා රනිල් නුවරඑලියට ගිහිල්ලා කියනවා මධ්‍යම පළාත බාර තපල් පතිතුමිය නියෝජ්‍ය තපල්පත්තුමියට තර්ජනයක් දාලා තගක් දාලා කියනවා දීපං නුවරඑලිය තපල් මධ්‍යස්ථානයේ විකුණන්න දැන් දෙනවද නැද්ද දැන් දෙන්න නැත්නම් තපල්පතිට කියපන් අයින් වෙන්න මම පත් කරගන්නවා වෙන තපල්පති කෙනෙක් දැන් මේ අර ප්‍රජාතන්ත්‍රවාදයේ සලකුණ වෙච්ච රනිල් වික්‍රමසිංහ ටයි කෝඩ් දාන රනිල් වික්‍රමසිංහ වෙනුවට අපිට නුවරඑලියේ පේන්නේ අර ජර්මනියේදී පෙනිච්ච රනිල් වික්‍රමසිංහ ජර්මනියේදී ඉංග්‍රීසියෙන් පෙනිච්ච රනිල් වික්‍රමසිංහ වාචාල පිසාච රනිල් වික්‍රමසිංහ දැන් අපිට පේනවා හැඟීම් දැනීම් නැති සොම්බියෙක් හැටියට මම මේ සොම්බිය කියන වචනේ තේරුම අපේ අමරකීර්ති මහත්මයාගෙන් අහගත්තා එතුමා ඉදින් මේක දන්න හොඳට සොම්බිය කියන්නේ කවුද කියලා රනිල් වික්‍රමසිංහත් එහෙම සොම්බියෙක් කියලා දැන් සොම්බිය කියන්නේ කුණුහරුපයක් නෙමෙයි ඒ කියන්නේ අවතාරයක් වගේ මලකුණක් වගේ බාගෙට මැරිච්ච මිනිහෙක් වගේ අර අපේ කලාකරුවන් කිව්වා හැඟීම් දැනීම් තේරෙන්නේ නැහැ මිනිස්සුගේ ගති ගක්ෂණයක් නැහැ කිසිම සොම්බි මිනිහෙක් වෙලා රනිල් වික්‍රමසිංහ අර ඉස්සර කන්සර්වේටිව් මොකද්ද ලිබරල් වාදීන්ගේ සංගමේ නියෝජනය කර සභාපති හැටියට පෙනී හිටපු අයවතාවක්ද කොහෙද මේ රටේ අගමැති වෙච්ච පිනට ජනාධිපති වෙච්ච පින් ජනාධිපති රනිල් වික්‍රමසිංහ දැන් දාන තග බලන්නකො නේද ඒ තග දැක්කට පස්සේ මතක් වෙන්නේ අර කතාවක් තියෙන ඔය පංචතන්ත්‍රයේ දන්දීල මහායමති කියලා ඇමති කෙනෙක් ඉඳලා තියෙනවා ඒ දන්දීල මහායමති ගුරම්බ කියන ගබඩාව බාර ඒකේ මහායමතිගේ ගබඩාව බාර නිලධාරියා ගෝරම්බ කියන පුජ්‍යලයා එලව දාන. එලව දාන්නේ මේ ගබඩාවේ තිබිච්ච ධනය නැති වෙලයි කියලා හිතලා. චෝදනා කළ එලව දාන. දැන් ඒ ගෝරම්බට කරපු වැඩේ තමයි තපල්පතිට කරන්න යන්නේ රනිල් වික්‍රමසිංහ. එලව දානවා. ගෝරම්බ වෙලෙව්වේ අර දන්දී ලැමතියා මේක නැති වෙනවයි කියලා බලාගෙන. නැති වෙනවා කියලා බලාගෙන නෙමෙයි අත්තටම මහයමතිගේ ධනය මහයමතිට ඕන විදිහට පාවිච්චි කරන්න ඕන නිසා. හැබැයි අවසානයේ උනේ මොකද්ද මිනිස්සුන්ට කන්න බොන නැතුණාට පස්සේ රජවාසල වටලුවට පස්සේ මහාමතියට දන්දීලයට මහාමතිකම නැති වෙලා දාලා යන්න සිද්ධ වුණා. දැන් රනිල් වික්‍රමසිංහ කියන සොම්බියටත් එන්නේ ඒක තමයි. රනිල් වික්‍රමසිංහ කියන සොම්බියටත් එන්නේ ඒක තමයි. ඒ කියන්නේ නාස්තිකාර විදියට
විකුණගෙන කන්න ඕන කමට හිතක් පපුවක් නැතුව රාජ්‍ය දේපල සම්පත් විකුණගෙන කන්න හදනකොට අර දන් දීලා ඇමතියා කරපු වගේ වැඩේ මේ රනිල් වික්‍රමසිංහ කරන්නේ විකුණගෙන කන්න එහෙම කරන්න වෙනකොට මේ රටේ ජනතාව මොකද කරන්නේ දන් දීලගේ මහා රජවහන්සල මංකොල්ල කන්න එකන එකතු කරා වගේ වැටළුවා වගේ මේ රටේ ජනතාව වැඩි දවසක් යන කලින් රනිල් වික්‍රමසිංහයි රාජපක්ෂරවයි වටලලා පන්නලා දාන දවස වැඩි ඈතක නෙමෙයි එකට වෙන්නේ මේ රනිල් ඇවිල්ලා තපල් කාර්යාලයක් විකුණන්නත් මෙහෙම කඩදානව නම් පොස්පෙට් නිදියට කොහොම කරයිද ඈ අපේ ඉල්මනයිට් නිදියට මොනවා කරයිද තෙල් ටැංකිය ටික කොහොම විකුණයිද වරාය කොහොම විකුණයිද කියලා හිතාගෙන ඉන්නේ දැන් එයා පෙන්නන්නේ ඒක එයා පෙන්නන්නේ මගේ දේපල මේ මගේ බූදල මේ මට ඕන විදියට විකුණන්න පුළුවන් නෑ වැරදිලා ඒ කාලේ ගියා රනිල් එයා ඔයාගේ සොම්බි වැඩ කරන්න මේ රටේ ජනතාව විඳ දෙන්නේ නෑ නැති බව තමයි මේ සංකඩකල ජනතාවත් අද මේ ඔප්පු කරලා තියන්නේ සහතික කරලා තියන්නේ වොෂින්ටනේ නිව්යෝක් වල ජනතාවත් ඔප්පු කරන්නේ ඒක ඔප්පු කරන්නේ මේ රටේ ජනතාව පීඩාවට පත් කළ ඉවරයි මේ පාලකයෝ ඒකන දැන් අපිට ගොඩාක් සංඛ්‍යාලයකට අවශ්‍ය නැහැ හැබැයි අපි දැනගන්න ඕන කාරණා ටිකක් තියෙනවා ඔබ දැනගන්න ඕන කාරණා ටිකක් තියෙනවා දැන් අපි දන්නවා විදුලි බල මණ්ඩලෙන් ඇවිල්ලා විදුලිය කපන ක්‍රමයක් තියෙනවා ජනතාවට විදුලි බිල ගෙවා ගන්න බැරි නිසා විදුලිය කපන්නේ මොකද මේ රටේ ජනතාව විදුලියක් අරගෙන කරන්ට් එක අරගෙන කරවලේ ඉන්න කැමති නැහැ කරවලේ ඉන්න කියන්නේ තාක්ෂණ වශයෙන් දුර්වල යුගයක් ගෝත්‍රික යුගයක් අපි වනචාරී විදියට ජීවත් වෙච්ච යුගයේ මිනිස්සු ඈ දඩ මාස් ටික කන්න ගින්දරක් පත්තු කරගෙන ගල් ගුහාවල කරවලේ හිටියා හැබැයි මේ විද්‍යුතනේ ආවට පස්සේ තාක්ෂණික ලෝකෙට ආවට පස්සේ මිනිස්සු කැමති නැහැ කරවලේ ඉන්න හැබැයි එහෙම වුණාට ඔබ දන්නවද මේ මාස 10ට ලංකාවේ මේ ජනවාරි මාසේ ඉඳලා මේ ඔක්තෝබර් මාසෙ වෙනකොට මාස 10ට ලංකාවේ 788,235ක කරන්ට් එක කපලා තියෙනවා මේ රනිල් වික්‍රමසිංහගේ රාජපක්ෂගේ සොම්බි ආණ්ඩුව දන්නවද 788,235ක් කරවලේ කියලා තියෙන මේ විද්‍යුත් ලෝකේ මේ තාක්ෂණික ලෝකේ හඳට යන කතා කරන ලෝකේ ඉන්ටර්නෙට් ලෝකේ මේ රනිල් වික්‍රමසිංහ රාජපක්ෂ සොම්බි ආණ්ඩුව හබලා බලන්න මම ඉලක්කම් හිටිය කිව්ව ජනවාරි මාසේ 45,029ක් පෙබරවාරි මාසේ 42,694ක් මාර්තු මාසේ 58,438ක් අප්‍රේල් මාසේ 36,719ක් මැයි මාසේ 74,232ක් ජුනි මාසේ 89,623ක් ජූලි මාසේ 118,481ක් අගෝස්තු මාසේ 120,474ක් නොවැම්බර් මාසේ අගෝස්තු සැප්තැම්බර් මාසේ 96,439ක් ඔක්තෝබර් මාසේ රෙකෝඩ් එක 106,106ක් කරන්ට් එක විදුලිය කප්පාදු කරා විසන්දි කරා කරවලේ තිබ්බා මේ රනිල් වික්‍රමසිංහ රාජපක්ෂ ආණ්ඩුව කල්පනා කරපන් මේ දරුවන්ට ටැබ්ලට් දෙන්න කතා කරපු ආණ්ඩුවක් තාක්ෂණේ නේද මොනවාද ලොකු ලොකු ටෝක් දීපු ආණ්ඩුවක් ජනතාව කරවලේ තියෙනවා දැන් මේ විදුලි බිල වැඩි කරේ මොකටද විදුලි බිල වැඩි කරන සාධාරණ හේතුවක් ආණ්ඩුව කිව්වේ නැහැ ඔක්තෝබර් නොවැම්බර් දෙසැම්බර් මාස තුනේ බිලියන 18 කෝටි 1800ක් පාඩු වෙයි කියලා සලකලා තමයි මහජන උපයෝගිතා කොමිසමට කිව්වේ විදුලිය බිල වැඩි කරන්න ඕන කියලා. හැබැයි ඇත්තටම ඔක්තෝබර් නොවැම්බර් දෙසැම්බර් මාස තුනේදී විදුලි බල මණ්ඩලයේ ලාභ ලබනවා බිලියන 60ක් කෝටි 6000ක් පාඩු ලබන්නේ නැහැ. විදුලි බල මණ්ඩලයේ සාමාන්‍ය විදුලිය කප්පාදුවක් කරනවා නම් කප්පාදු කරන්නේ විදුලි බල වැඩි කරන නම් වැඩි කරන්න හේතුවක් කියනවා ජල විදුලි බලාගාර ආශ්‍රිත ප්‍රදේශවලට නියඟයාවට පස්සේ. දැන් හැබැයි මේ දවස්වල මොකද වෙන්නේ? ජල විදුලි බලාගාර ආශ්‍රිත කාසල්ලි ඔය රන්ටබේ රන්දෙනිකල වික්ටෝරියා හැමතැනම උතුරා ගලනවා. දකුණු පළාත නිල් වළා උතුරලා ගම් පිටින් ගලනවා. එතකොට රට පුරාම ජලාස එල්නිනෝ තත්ත්වයක් දැන් තියෙන්නේ. කාලගුණ එල්නිනෝ තත්ත්වයක් තියෙද්දි මුං විදුලි බිල වැඩි කරනවා. ඒ හේතුව මොකද්ද? හේතුව ජාත්‍යන්තර මූල ආරම්භදේ කොන්දේසිය. ජාත්‍යන්තර මූල ආරම්භදේ කොන්දේසිය මොකද්ද? රනිල් ණය කපන්න අපි හිතන්න හරි උඹ කපන්න ඕන ජනතාවගේ සේවාවන් ටික. උඹ විකුණන්න ඕන රාජ්‍ය සම්පත් ටික. උඹ විකුණන්න ඕන තෙල් සංස්ථාව වරාය විදුලි බල මණ්ඩලය විදුලි බිල වැඩි කරලා ලාභ පෙන්නලා විදුලි බිල වැඩි කරලා ලාභ පෙන්නලා මොකද කරන්න ඕන විදුලි බල මණ්ඩලය ප්‍රතිව්‍යුහගත කිරීමේ සලස්ම පාර්ලිමේන්තුවට ගේන්න ඕන ඒක ගෙනාවොත් විතරයි ජාත්‍යන්තර මූල්‍ය අරමුදල අපට ණය වාරිකයේ දෙවනි කොටස බිලියන ඩොලර් මිලියන 334ක් දෙන එක සලකා බලන්න දැන් දීලා නැහැ දෙන එක සලකා බලන්න කල්පනා කර බලන්න දැන් මේ රටේ ජනතාව අපි කල්පනා කරනවා අන්න ඒක මේක රාජපක්ෂගේ රනිල්ගේ IMF එකේ ආණ්ඩුවක්ද මේ රටේ මහ ජනතාවගේ ආණ්ඩුවක්ද කියලා තෙල් බිල වැඩි කරේයි තෙල් බිල වැඩි කරා පහුගිය දවස්වල නේ පෙට්‍රල් අඩු කරන වගේ පෙන්වලා වැඩි කරා ඔක්කොම ටික හැබැයි තෙල් සංස්ථාව පාඩු ලබනවද තෙල් සංස්ථාව පාඩු ලබන්නේ නැහැ තෙල් සංස්ථාව ලාභ ලබන මේ වෙනකොට අපිට කිව්වා
China Sinopec again, Tarangakari Tetikarma, tell me to go rock here. Have you ever done another? Over Tesasta, said they can tell Gahan Gorak, Vikunane, Sinopec, China Tel. Moda China Telkia said Nalankal. China Tel said Duna, Tama Vedakarane, CPC board the dragon. Sinopec, tell Vikunana, Tesasta, tell me the Vedivanakota, Mogadene. China tell me that you. Apida Nani, China tell the Lanka, tell the kid. Lanka, Ganala, said Taitia, you know, China, have I China about the Dalane? Ayosia tell me that you know, China tell me that you know, Lanka tell me that you know, Janata Karuolino. Viduli Bale, Mandale, Viduli Ekaka, Kadikarota, Viduli Ekaka, Janana Mila Sia, Rupia Tisekai, Okolodano, the Tiseke, Viduliane, Tisekan Sia, the visitor of Tene, Andor Ganabad, Andor Diesel Aragana, tell this part of the Ekarota. Diesel oil in tel hadano diesel gun nokota tel sansthawen tel hatiyata samaja arakshana baddha gahano 2.5k habai viduliya vikuna nokota aa viduli bala mandalayata gahano 2.5k eka liter eka viduli ekakayekin 2.5 ewa deka gahano mahacharyatuma me taram dushta zombie aanduwak meka me taram pichasa pisacha aanduwak meka mahajanathawage gena hitak papugak therenne nathi aanduwak meka ranil wickramasinghe okkoma penne vikunanna vitarai habai ranil wickramasinghe balayak na ranil wickramasinghe gena balayak tiyena miniyak nemei Parliament or a Terry Patajimini Patemi, Merida Janata or the Janati Padiorekemi, Parliament in Cassiati Satarak with a Horunariak, Unga Horagantikara Sakaragan, Namkaragat, the Janati Pati, Echerai, Rayanaka, Korahat Binagana Makatati, then make a Yakekemi, men Nari, Yakaku and Tikak, Bayan Hadik, men Ranilkan, Yakekemi Nari, then Abakian, Yana Naria, the Palat Punagan Hada, Korahat Binagana, oh, Albanagan. ඇත්තටම ඉගෙන මීරට ජනතාව අපි මේ සොම්බි ආණ්ඩුව රනිල් වික්‍රමසිංහගේ රාජපක්ෂ මේ සොම්බි ආණ්ඩුව එලවන්න ඕන මේ සොම්බි පාලකයා පන්නන්න ඕන ඒකට ජනතාව ලෑස්ති වෙන්න ඕන සෙන්කඩකල තමුන්නාංශඩේ දේ කරන්න පුළුවන් ඒ සඳහා ගමින් ගමට ගිහිල්ලා සංවිධාන සාකච්ඡා කරලා කාන්තාව බලගන්නන්න ඕන සහෝදරයන් බලගන්නන්න ඕන අපි දන්නවා ලෝකෙ වෙනස් කරපු මේ ලෝකෙ ආරක්ෂා කරන වැඩිම කාර්යභාරයක් තියෙනවා කාන්තාවන්ට මාතෘත්වයේ වටිනාකම තියෙන්නේ අපි මැක්සිම් ගෝර්කි කිව්වාගේ මමගේ කිරෙනු තුරුගේ එළියනුත් මේ ලෝකෙ දකින්නේ ඒ ගෞ ඒක ගෞරවයක් වගේ මාඩම්බරයක් වගේ මේ සටනක් වියට්නාම් අරගලේ ජයග්‍රහණය කරේ කාන්තාව චීන මහා විප්ලවයේ ජයග්‍රහණය කාන්තාව සෝවියට් දේශයේ සෝවියට් අරගලේ ජයග්‍රහණය කළේ කාන්තාව ලෝකේ අරගලයක් ජයග්‍රහණය කරා නම් ඉදිරියෙන් හිටියා කාන්තාව ඒකෙන් ඉඳන් මේ අද අපි හදන සෙන්කඩකල ආසන බලමණ්ඩලයේ ඊළඟ වගකීමක් තියෙන සහෝදරයෙක් කිව්ව නිවැරදිව අපි ඊළඟට කාන්තා බලමණ්ඩල හදනවා කාන්තා කොට්ටා සභාව හදනවා කාන්තාන් බල ගන්නවා මොකද හේතුව ගේ ඇතුළේ තමයි අත්අර්බුදේ තියෙන්නේ අද මේ සොම්බි ආණ්ඩුව රනිල් වික්‍රමසිංහගේ පාලනේ ගෘහ පාලනේ විනාශ කරලා තියෙන මේ මහ පාලනේ විසින් මේ යම පාලනේ මහ පාලනේ සොම්බි පාලනේ විසින් ගෘහ පාලනේ ගෘහ ජීවිතේ විනාශ කරලා තියෙනවා ළමයි ඉස්කෝලේ යවා ගන්න විදියක් නැහැ දෙමව්පියන්ට සලකන්න විදියක් නැහැ භාර්යාවට ගෙදර කළමනාකරණය කරන්න විදියක් නැහැ ස්වාමියාට ආදායමක් නැහැ දරුවන්ට රැකියාවක් නැහැ මේක නෙමෙයි දැත් ජීවිතේ 2016 ඉඳලා මේ වෙනකන් පරිවැඩිවීමක් වෙලා නැහැ. අපේ ලාල්කාන්ත සහෝදරයලා රුපියල් 20000ක වැටුප් වැඩිවීමේ අරගලයක් ඇවිල්ලා තියෙනවා. කොන්දේසි විරහිතම සියලුම වෘත්තීය සමිති ව්‍යාපාර එකට එකතු වෙලා තියෙන එකට. දැන් සමහරු කියන 20000ක් වැඩිද කියලා. මට මතකයි ලා සහෝදරයා ওই 10000 හිලනකොටත් ඔය කිව්වනේ. 10000 හිලනකොට අපේ ගෙදරත් කිව්වා. වැඩි නැද්ද කියලා. ඔව් අපේ ගෙදරිනුත් ආ වැඩි නැද්ද කියලා. ඒ කියන්නේ අපේ නෝනත් ගුරුතුමියක් ඉල්ලන එක වැඩි නැද්ද කියලා ඇහුවා. අරන් බලන්න 20000 මිලදී ගැනීම හැකියාව කීයද කියලා. 20000 මොනවද ගන්න පුළුවන් කියලා. විසිදා වැඩි කරාට පස්සේ මොනවද ගන්න පුළුවන් කියලා බලන්න කල්පනා කරලා බලන්න මම ඒකට ඔබට උදාහරණයක් කියන්නම් පුංචි උදාහරණයක් 2018 ඉඳලා 2023 අවුරුදු පහක් මේ අවුරුදු පහේ බඩු කිහිපයක් අරන් බලමු වැඩි වෙලා තියෙන විදිය මොකද අපි අර උන්න හැටියට මලාමදයි කියලා ජීවත් වෙන්න හුරු වෙන මිනිස්සු මාර දක්ෂතාවයක් තියෙනවා අපිට ඒකට උන්න හැටියට මලාමදයි කියලා හිතලා හිත හදා ගන්න කල්පනා කරලා බලන්න 2018 රතුහාල් කිලෝ එකක් තිබුණේ රුපියල් 83ට. අද කීයද? අද 175 180යි. 2018 දී පරිප්පු කිලෝ එකක් තිබුණේ 148ට දැන් 330යි. 100ට 123ක් වැඩි වෙනවා. 2018 දී සීනි කිලෝ එකක් තිබුණේ 104ට දැන් 280යි. ඒ හැබැයි 280ට තව 50ක් දැන් වැඩි කරා එකතු කරන්න. පෙරේද ඉඳලා 280යි දැන් 330යි 50යි. ඒකත් අපූරු කතාවක්. සීනි බදු වංචාවට විරුද්ධ අපි නඩු කිව්ව කට්ටිය 2020. මම නඩු කිව්වා. ටෙස්ට් අධිකරණයට නඩුවක් ගෙනිච්චා. සීනි බදු වංචාවක් එදා සිද්ධ වුණා. මොකද උනේ? රුපියල් 50ට තිබිච්ච බද්ද 725 අඩු කරලා ඒ එක ජාවාරංකාරයෙකුට ඒ වාසිය අරන් දුන්නා කොච්චරද? බිලියන 16ක්. රුපියල් කෝටි 1600ක් වාසිය අරන් දුන්නා. දැන් ඒ ජාවාරංකාරයම වැඩේ කියන්නේ ඒ ජාවාරංකාරයම රාජපක්ෂලාගේ ආණ්ඩුවේදී 725ට බද්ද බස්ස ගත්තා. රුපියල් 50 ඉඳලා
කෝටි 1600ක් ගත්ත හාදයම දැන් ගෙනාව පහුගිය 30 වෙනිදා සිකුරාදා නැවක් මෙට්‍රික් ටොන් 8600ක් තිබ නැවේ සීනි නැවක් ගෙනාවා සිකුරාදා නැව ගෙනාවා සෙන්සුරාදා බද්ද ගෙව්වා 725 ගානේ ඉරිදා ගොඩ බෑවා රේගුවෙන් නිදහස් කරගත්තා ඉරිදා නිදහස් කරගත්තා සඳුදා උදේ ගැහුවා රනිල් රුපියල් 50යි බද්දා දැන් 725ට බද්ද ගෙවලා එයා විකුණනෝ රුපියල් 50ක් එකතු කළා ඒ ජනතාව දන්නේ නැහැනේ සිකුරාදා නැවක් ආවා කියලා Tata visi pahai badde ke uwa kia dan net ne jana tawa de kurana kia de rupial panahai badde ke tukur la metrik tong ada da sai siya kete eka kilo eka de rupial panahaga ne ke tukur kato kia de bala ton ne kere kilo da hai ada da sai siya ngadi kala panahai ngadi kara panahai ne me hatal islam e hetta pahai ai sata visi pahai giona ne de men ne jawa ra mecara me jana tawa pida de batte la pang kia kan ne beru inne welawi wela kan ne beru inne welawi me sombi andu rani lik kama singa tamai badde gahan Mereka zombie ekne meide, mereka hitpit nanti minjek ne meide, mereka pisaca ekne meide, mereka narum ekne meide. Kalpana kalpan, nah mangkian meida wada kian na sadar na wajana ne. Ranil Wickremesinghe kian na mahaloku pejahatan terbahati ada. Kota na kana redia na kana. Tapi ala bikuna pang natan, tapi ala pati ketere wana kila kian na puluan na. Apa ta kian na beida ranil zombie kian? Api mo kora tawa sadaca ada rakin, api tondera sadaca ada danno. Hebei mahajana ta benuing. Ranil Wickremesinghe la tawa durat mirade naik yo kila piligan ne api. Ranil Wickremesinghe la raja pakke la tawa durat mirade jana tawa ke naik yo nemi. Eala naik yo nemi, eala da wandi batang kar ngerne kek kat naik yo nemi. Ehema tamai dan jana tawa salakan nona. Ehema jana tawa salakan no padang ngan nona kala kaila tiin. Ita jana tawa ke light pila wadi karna kisi he tuak na tuwe. Light kapan wa hatlak casu wada daha karu wale tiela tiena. Wada ada light pila kapan pukene kuda light kapan pukene udah aib bila gewagan na bale isi. Ogol hitara pulang kena. Mauda kapan ne ma gewan na dari kamar tani. ඒකට තව 3000ක් ගහන. විදුලි බල මණ්ඩලයට ගිහිල්ලා එන ටිකට 3000ක් ගහන. ඔව්. ආයින් දෙන්නෑ මුකුත් සහනයක්. විදුලි බල මණ්ඩලයට ගිහිල්ලා එන ටිකට 3000ක් ගහනවා. ඉතින් 3000ක් වැඩිපුර ගෙවන්න තියනවා නම් යකෝ කලින් බිල ගෙවනවනේ. නැද්ද කියන්නකෝ. 3000කුත් වැඩිපුර ගෙවන්න තියනවා නම් කලින් ලයිට් බිල ගෙවන්න නැත්නම් මොකද? ඉතින් මේක තේරෙන්නේ නැද්ද මේ සොම්බි ආණ්ඩුවට? ඉතින් මේ මේක තමයි ඇත්ත යථාර්ථය. ඊළඟට මම ගොඩක් කතා කරන්න යන්නේ. ඒකද මේ අපි ඔබ කවුරුත් දන්න යථාර්ථය. හැබැයි අපේ අමරකීර්ති මහත්තයා කිව්වාගේ එක දෙයක් තියෙනවා මේක මෙතන එළියෙන් ඉන්න පිරිස ගොඩාක් දන්නේ නැහැ. නොදන්න බව අපි දැනගන්න ඕනේ. මොකද ඒක නිසා තමයි අපට ඒක ඒ අයට විශ්වාසය තහවුරු කරන්න, දේශපාලනය කියා දෙන්න, දැනුම බෙදා දෙන්න සාකච්ඡාවක් ඕන වෙලා තියෙනවා. සාකච්ඡාවක් ඕන වෙලා තියෙනවා. ජනතාව සංවිධානය කරන්න ඕන වෙලා තියෙනවා. රනිල් වික්‍රමසිංහ හිතනවා නම් ඡන්ද නොතියා ජනාධිපති පුටුවේ ඉන්න කියලා එක දවසක්වත් අපි ඒකට ඉඩ දෙන්නේ නැති බව ජාතික ජන බලවේගය හැටියට සහතික කරනවා, සහපත කරනවා. එක දවසක් ඒකට ඉඩ දෙන්නේ නැහැ. අපි ඔබ ඒක ලෑස්ති වෙන්න ඕන. මෙරට ජනාධිපතිවරණයක් තියන්න ඕන. ලබන අවුරුද්දේ අගෝස්තු මාසේ 17 වෙනකොට නොමිනේෂන් කඳවන්න ඕන. ඔක්තෝබර් මාසේ 17 වෙනකොට ඡන්දෙ තියන්න ඕන. මෙරට අලුත් ජනාධිපතිවරය හැටියට නිසක්ක වශයෙන්ම අනුරජ සානායක සහෝදරයා පත් වෙනවා. ඒක සාධිකයි. ඒක සාධිකයි. ඒක මේ කියන මැතිවරණ ක්‍රියාවලිය තුලේ ලෑස්ති නැත්නම් රනිල් වික්‍රමසිංහ කරන්න අපි ලෑස්ති ජනතාව හැටියට මැතිවරණයක් තියන්න. ජනතාව හැටියට මැතිවරණයක් තියන්න ලෑස්ති වෙන්න ඕන. ජනතාව හැටියට අපේ නායකය තෝරගන්න ලෑස්ති වෙන්න ඕන. හැබැයි ඒක කරන්න බෑ ජනතාව සංවිධානය වෙන්නේ නැතුව. ගම්මට්ටමේ ජනතාව සංවිධානය වෙන්න ඕන. කාන්තාව සංවිධානය වෙන්න ඕන. තරුණයෝ සංවිධානය වෙන්න ඕන. ගොවියෝ සංවිධානය වෙන්න ඕන. ඊළඟට හුඟාක් දෙනෙක් අහන ප්‍රශ්නයකට අමරකීර්ති සහෝදරයා ගොඩක් උත්තර දුන්නා. මම ඒකට එක දෙයක් කියන්නම්. දැන් අපෙන් අහනවානේ ගොඩාක් ප්‍රශ්න. දැන් ඕගොල්ලන්ට ජාත්‍යන්තර සම්බන්ධතා තියෙනවා. ඕගොල්ලන්ට කවුද ඉන්නේ? උදව් කරන්නේ. රයිට්. ඒක සැකනම් ඒක කාට හරි සැකයක් තියෙනවා නම් හොඳම දේ මොකද්ද කරන්න තියෙන්නේ? හොඳම දේ මොකද කරන්නේ? දැන් මේ සැකෙන් අපි දිහා බලන්නේ නැතුව හොඳම දේ කරන්න තියෙන්නේ බලය දෙන එක. රයිට් කරලා බලන්න. මොකද අපි දන්නවා මේ යුගයේ මේ ඉතිහාසයේ මේ 75 අවුරුද්දකට පස්සේ ගන්න අභියෝගාත්මක පාලනය, බැරෑරුම්ම පාලනය, අමාරුම අභියෝගේ බාරගන්නේ අපි. මොකද ජනතාව අපිට බලය දෙන්නේ හොඳ තත්ත්වයක් කරති. ජනතාව අපිට කවදාකවත් බලය දෙන්නේ පහසුකම් සහිතව. එහෙම දෙන්නේ නැහැ. එහෙම දෙන්නේ නැති බව දන්න පිරිසක් මෙතන ඉන්නේ මේ. මෙතන ඉන්න හැමදෙනා මේ අභියෝගේ බාරගත්ත අය. මේ අභියෝගේ බාරගත්ත අය. පරිපාලන සේවයේ ඉන්න අපේ සහෝදරවරු, ආරක්ෂක අංශවල ඉන්න අපේ සහෝදරවරු, අධ්‍යාපන ශාස්ත්‍රයේ ඉන්න අපේ සහෝදරවරු, වෛද්‍ය වෘත්තියේ ඉන්න අපේ සහෝදරවරු, මේ හැම කෙනෙක්ම ඒ අභියෝගේ දන්නවා. කෘෂිකර්මාන්තයේ නියැලෙන අපේ ගොවිතුන් සහෝදරවරු ඒ අභියෝගේ දන්නවා. දැන් අපිට තියෙන මොකද්ද එහෙනම් කරන්නේ? අපි දන්න අභියෝගය ජාතික විද්වත් සංවිධානයේ සැලසුම් අනුව, සහෝදරුන්ගේ අදහස් යෝජනා අනුව, අර ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමය අනුව, ආර්ථික ප්‍රජාතන්ත්‍රවාදයේ සහතික කරන පාලනයක් හදන එක. ඒකට පළවෙනි දේ මොකද්ද උනේ? පළවෙනි ක්‍රියාමාර්ගය මොකද්ද ඕන වෙන්නේ? විශ්වාසය තහවුරු කිරීම. විශ්වාසය තහවුරු කරන්න පුළුවන් ක්‍රමය මොකද්ද? ආදර්ශ දිනේ. ආදර්ශ දිනේ. වෙන මොකුත් නැහැ. අපි අද කටින් කියන දේ, අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ ලියලා කියන දේ ආදර්ශය සහිතව පෙන්වන්න ඕන. ඒ ආදර්ශය දෙන්න පුළුවන් නම් අපේ ආණ්ඩුවට, අපේ නායකයාට, අපේ ජනාධිපති සහෝදරයාට, අපට රටේ ජනතාව
laksha ganin apita kinno jaatyantara inna videshagatara inna laksha 35 ka ta wedi sri lankika upayana janathawa hamba karana janathawa koriyave sahodaru mam pahuge sati deka koriyave hitiya uturu border inda dakunanama giya dawas 12 gadi rassi 24 ak emathuwa eyai lasti lankawada aayojane gi eyai lasti eyage aayatana himikaruwan ekak saakatcha karala lankawada aayojana gi ada loke oy kiyana prajaatantrawadi neti ඒ ධනය සූරගෙන කාලා ගොඩ ගහගෙන ඉන්න ඇමරිකා එක්සත් ජනපති අපේ අනුර දිසානායක සහෝදරයා ප්‍රදේශ ගණනාවක ප්‍රාන්ත ගණනාවක සාකච්ඡා කරන ශ්‍රී ලංකාවට ආදරය කරන මිනිසුත් එක්ක ලාස් වේගාස් වල ඉඳලා ලොස් ඇන්ජලිස් වලට මිනිසු අතින් වියදම් කරගෙන එනවා මේ අනුර දිසානායක සහෝදරගේ පින්තූරේ බලන්න නෙමෙයි ශිල්පියක් ගහන්න යන නෙමෙයි ඒ තමන්ගේ හදවතේ ගැඹුරම තනින් තියෙන ආදරය පෙන්වන්න මේ ශ්‍රී ලංකාව රකගන්න ගොඩ ගන්න මේ සොම්බි ආණ්ඩුවෙන් ශ්‍රී ලංකාව ගලව ගන්න රනිල් වික්‍රමසිංහගේ මේ ආණ්ඩුව මේ රජය මේකට ගලව ගන්න තියෙන ආසාවට ඒකට අපිට ආශිර්වාද කරන්න එන්නේ ශක්තිය ධෛර්යය දෙන්න අපට ඉන්නේ ශක්තිය ධෛර්යය දෙන්න අපට ඉන්නේ ඔබ ආද මෙතනට එකතු වුණා වගේම තමයි ඒ විදේශගත ශ්‍රී ලාංකිකෝ ලෑස්ති රට හදන්න මම ඔබට සහතික කරනවා ඊළඟ ජනාධිපතිවරණයට එන්න කලින් මාසෙකට කලින් ඔය විදේශගත හැම රටකින්ම ලාංකිකයෝ ගේනවා නැතිවර ව්‍යාපාරයේදී ඔබේ ගෙදරට ඇවිල්ලා සහතිකයක් දෙන්න රට හදන්න අපි එනවා කියලා අර ගෝඨාභයට ඡන්දෙ දෙන්න ආපු ඩයස් මිල වගේ නෙමෙයි ඇත්තට හැංගීමෙන් ඇවිල්ලා මැතිවර ව්‍යාපාරයට ලෑස්ති ඒගොල්ලෝ ඒ වෙනුවෙන් චාටර් ෆ්ලයිට් අරගෙන එන්න ලෑස්ති මැතිවරනේ ගොඩ දාලා රට හදන සහතිකේ බාර දීලා යන්න ඒකේ පණිවිඩය තමයි අද විදේශගත ශ්‍රී ලාංකිකයෝ හැමතැනම දෙන්නේ මේ මාතෘභූමිය තරම් වටින රටක් නැහැ විදේශගත විලා ජීවත් වුණත් ශ්‍රී ලාංකිකයෙකුට වෙන රටක් නැහැ ඒගොල්ලන්ට ඇමරිකා එක්සත් ජනපදයේ හිටියත් ඒගොල්ලෝ ප්‍රවෘත්ති අහන්නේ ලංකාවේ දකුණු කොරියාවේ ස්වීඩනයේ කැනඩාවේ හිටියත් ඒගොල්ලෝ සවන් දෙන්නේ ලංකාවට දේපාන්දර නැගිටකම ඒගොල්ලෝ බලන්නේ Taman ජීවත් වෙන රටේ ගමේ මොකද වෙලා තියෙන්නේ කියලා නෙමෙයි ශ්‍රී ලංකාවේ මොකද වෙලා තියෙන්නේ කියලා ඒ මාතෘභූමියට තියෙන ආදරේ Taman ඉගෙනගත්ත පාසලට Taman කතා කරන භාෂාවට Tamanගේ ඥාතීන්ට Tamanගේ රටට තියෙන ආදරේ අන්නේ ආදරේ එකතු කරනවා අපි ආදර්ශයත් එක්ක අපේ පාලනේ ආදර්ශයත් එක්ක ආදරේ එකතු කරනවා අපි මෙරට හදන්න බැරිද එතකොට හැම ගමකටම කර්මාන්තයක් ආරම්භ කරන්න පුළුවන් මේ ඉන්නේ මගේ ඇමති සහෝදරයා ලාල්කාන්ත සහෝදරයා තමයි මාස 14ක් මගේ ඇමති සහෝදරයා මම නියෝජ්‍ය ඇමති මේ මහනුවර දිස්ත්‍රික්කයේ අපි නොගියපු ගමක් නැහැ පිළිමතලාවේ මේ කුණ්ඩසාලේ මේ හැම තැනකම අපි ගියා මට මතකයි ලාල්කාන්ත සහෝදරයාත් එක්ක මම ගියා මාතලේ උඩුණු අපේ සේසත් ගම්මානෙට අපි යනකොට වෙලාව රෑ 12යි අපි දෙන්න යනකොට එතකොට අපිත් එක්ක ගියපු නිලධාරි සහෝදරු අපි ඒගොල්ලන්ට කිව්වා මට මතකයි අද වගේම මහ රෑ වෙනකොට අපි ආපසර හැරිල යන්න. ඔගොල්ලන්ට අමාරුයි. නෑ සහෝදරයා. ඇමතුමා ඉන්නවනම් අපිත් යනවා. නිලධාරී ආවා. ගියා. ඒගොල්ලෝ අපි පිළිගත්තා. කර්මාන්ත ගම්මාන හැදුවා. කර්මාන්ත සමිති හැදුවා. සම්පකාර ගොඩනැගුවා. අදත් ඒවා තියෙනවා. හැබැයි අපි දෙන්න නාස්ති කරපු එක රුපියලක් නෑ. අපිට හොරගම් කරපු එක රුපියලක චෝදනාවක් නෑ. ඒක ඔඩිට් එකක් අපර නෑ කවදාවත්. තිබ්බනම් අපිට මෙහෙම කතා කරන්න දෙන්නෙත් නෑ. අපේ අතින් වැරදිලා හරි හැම දෙයක් වෙලා තිබ්බනම් අපට මෙහෙම කතා ගන්න දෙන්නෙත් නෑ. ඕගොල්ලෝ දන්නවද ඔය පරිපාලන සේවයේ රාජ්‍ය නිලධාරීන්ට තියෙන චෝදනාවක් ඇමතිවරුත් එක්ක හොරගම් කරනවා කියලා. තා ඇමතිවරුත් එක්ක වැඩ කරාට පස්සේ ඇමති එපා වෙනවා කියලා. ඇමති දාලා යනවා කියලා. අපට එහෙම වුණේ නෑ කවදාකවත්. අපි රාජ්‍ය පරිපාලනයේත් එක්ක වැඩ කරේ ඇමතිකම් කරේ මාස 14යි. මේ මාස 14ට අපිත් එක්ක හිටපු ලේකම්වරු අපිත් එක්ක හැමදාම ඉන්නවා. අමාත්‍යංශ ලේකම්වරු ඒගොල්ලෝ විශ්‍රාම ගියත් අපිත් එක්ක ඉන්නවා. අපේ අමාත්‍යංශ ගුරුගේ මහත්ය අපිට නැති වුණා. හෘදයාබේදයක් හදලා මිය ගියා එතුමා හිටියා නම් එතුමා අපිත් එක්ක ඉන්නවා ඈ ඒ ගම නුවර ඊළඟට ධර්මසේන මහත්තයා ජාතික ශිල්ප සභාවේ සභාපතිතුමා අදත් අපිත් එක්ක ඉන්නවා අදත් අපේ මැතිවර ව්‍යාපාර වලට එනවා ජාතික විද්වත් සම්මිදාන වැඩ වලට එනවා අපේ අශෝක පීරිස් මහත්තයා අපිත් එක්ක අද ඉන්නවා වර්ණසූරිය මහත්තයා කුෂිකර්ම මහත්තයා ලේකම්තුමා අපිත් එක්ක ඉන්නවා අපිට මෙහෙම ගොඩාක් අය සංස්කෘතික අමාත්‍යාංශ අපේ ලේකම්තුමා අපිත් එක්ක ඉන්නවා මේ අපේ මේ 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 ක්‍රියාවලියේ ඉන්න අවුරුදු ගාණක් ගිහිල්ලා ඇයි මේ මිනිස්සුන්ට රුදාවද ඒ මිනිස්සු විශ්‍රාම ගිහිලා පාඩු ඉන්න පුළුවන් විශ්‍රාමයට උපත් අරගෙන මෙතන ඉන්නවා මමත් එක්ක විශ්වවිද්‍යාලේ හිටපු සහෝදරවරු මේ ඉස්සරහා ඉන්න ඕන තරම් අපිත් එක්ක වැඩ කරපු අය දැන් ඒගොල්ලෝ බලාපොරොත්තු දැස් තල්ලගෙන ඉන්නවා අපි පෙන්ෂන් යන්න කලින් මොකෝ අපිත් දැන් පෙන්ෂන් කාලෙට කිට්ටු වෙලා ඉන්නේ අපිත් මේ පෙන්ෂන් කාලෙට පාත් වෙලා ඉන්නේ දැන් අපි පෙන්ෂන් යන්න කලින් ලස්සන රටක් දකින්න අපි පෙන්ෂන් යන්න කලින් සුන්දර රටක් දකින්න අන්නේ සුන්දර රට ලස්සන රට අපේ අනාගත પરම්පරාවට ආදර්ශෙන් ක්‍රියාත්මක කරලා පෙන්නනවා පළවෙනි පියවර මේ වේදිකාවෙන් තමයි ආරම්භ කරන්නේ ඔබෙන් නෙමෙයි අපේ රටේ නීතිය සාධාරණ ක්‍රියාත්මක කරන හැමෝටම හැබැයි ජනතාවට නෙමෙයි දැන් සමහරු බය වෙනවා බය කරනවා
ඔය නීතිය ක්‍රියාත්මක කරනවා කියන්නේ උඹලා ජීවත් වෙන්න මොන හරි කරනවා නම් කෙලවලා දානවා එකට කියලා. හරි එහෙම බය කරනවා. ත්‍රී විල් පාක් එකේ ගෙනාට කියනවා ආ නීතිය ක්‍රියාත්මක කරාම උඹට පුළුවන් හයර් යන්න උඹ යන විදියට. ඈ ජීවත් වෙන්න මොන හරි පුංචි වැඩක් ජීවත් වෙන්න දෙයක් මිනිසු කරගෙන ඉන්නකොට ඒ මිනිසු බය කරනවා කියලා. අන්න JVP ආණ්ඩුවක් එන්නේ. එතකොට කියන්නේ NPP නෙමෙයි JVP. ඈ JVP ආණ්ඩුවක් එන්නේ යන්නේ. එතකොට නීතිය ක්‍රියාත්මක කරනවා. උඹට නිකන් කසිප්පු ටිකක්වත් පෙරන්න හම්බෙන්නේ නැහැ ඈ උඹ ජීවත් වෙන්නේ වෙලා ඉවරයි මොන මොන හරි මිනිස්සු ජීවත් වෙන්නේ දිනදා කරන පුංචි පුංචි දේවල් තියෙනනේ ඒව නෙමෙයි අපි මේ වැරදි කියන්නේ ඒවත් වැරදි තමයි ඒව හදන්නේ මුළු ආර්ථිකය හදලා ඉවරුනාම නීතිය ක්‍රියාත්මක වෙනකොට සාධාරණත්වය ඇති වෙනකොට මිනිස්සු ගාතර ආදායම වෙනකොට ආර්ථික ප්‍රජාතන්ත්‍රවාදී ඇති වෙනකොට මිනිස්සු දියුණු වෙනකොට ඉබේ මේ අතාර දානවා අර අපේ අමරකීර්ති මහත්තයා කියපු අර පිත්තල කඩන එක නතර කරනවා මිනිස්සු ඒ පිත්තල කූර ගලවන්න ඕන වෙන්නේ එයාට ආදායම් මාර්ගයක් සහතික වෙනකොට හැම ජනතාවකටම ජීවිතේ තෘප්තිමත් විදියට ජීවත් වෙන්න පුළුවන් ප්‍රතිලාභයක් සහතික කරන සමාජයක් හදනවා නිෂ්පාදන ආර්ථිකයක් හදනවා නිෂ්පාදන ආර්ථිකයේ ප්‍රතිලාභේ ජනතාවට බෙදලා යන සාධාරණ ක්‍රමයක් හදනවා සමාන නෙමෙයි මතක තියාගන්න සාධාරණ ක්‍රමයක් සමානව බෙදලා හරියන්නේ නැහැ දුප්පත් කෙනා තවත් දුප්පත් වෙයි පොහොසත් කෙනා තවත් පොහොසත් දුප්පත් වෙයි දෙගොල්ලම දුප්පත් වෙනවා එතකොට සමානව බෙදුවම වෙන්නේ මොකද්ද තියන කෙනා අරන් නැති කෙනාට බෙදුවට පස්සේ මොකද වෙන්නේ තියන කෙනා හම්බ කරන්නේ නැති කෙනාට දෙන්න වෙන හිඳ නැති කෙනා හම්බ කරන්නේ තියන කෙනාගෙන් හම්බෙන හිඳ නැද්ද එතකොට දෙගොල්ලම දුප්පත් නේ සාධාරණ ක්‍රමයක් හදන්න ඕන සාධාරණ ක්‍රමයේ හදන්න නීතිය සාධාරණ වෙන්න ඕන නීතිය සාධාරණත්වය ඇති කරන්නේ කාගෙන්ද මුලින්ම දඬුවම් කන්න ඕන කාටද මුලින්ම දඬුවම් දෙන්න ඕන කාටද කල්පනා කර බලන්න නීතිය ක්‍රියාත්මක කරන අය අපි නම් ප්‍රතිපත්ති හදන්නේ අපි ප්‍රතිපත්ති කැඩුවොත් අපේ ආණ්ඩුවේ මුලින්ම දඬුවම වැඩියම හම්බෙන්න ඕන අපිට මම දැක්ක ටිරානස් අපේ පොලිස් ඇමතිතුමා කියනවා එයාට 1,750,000 පගාවක් දුන්නලු කවුද දෙන්න හැදුවලු හරක් කටා නිදහස් කරනවා කියලා එයා ගත්තේ නැතිලු හොඳයි බොහොම ස්තුතියි හැබැයි කවුද දෙන්න හදාපු එක ඇරස් කරේද දැන් ඒකයි ප්‍රශ්නේ දැන් යකෝ පොලිසිය බාර ඇමතිතුමාට පගාවක් දෙන්න හදලා දැන් කෝයා දැන් මොන පොලිසිය නිලධාරිය ගිහිල්ලාද එයාව ඇරස් කරේ අපි ආසයි දකින්න පොලිසිය ඇමතිතුමාට පගාවක් දෙන්න හදාපු කෙනාගේ මූණ නැද්ද ඒක දකින්න ඕනේ නැද කාටවත් ආන්න පොලිසිය ඇමතිතුමා නිම නියම টොප් ක්ලාස් පොරක් කියලා අපි පිළිගන්නවා එයාට පගාව දෙන්න හදාපු කෙනාගේ මූණක් පෙන්වුවා නම් අපිට දැන් මූණ නැහැ টොක් විතරයි නැද්ද දැන් මට එකපාරයක බලනකොට ආපු ප්‍රශ්නේ ඒක මූණ පෙන්වන්න ඕන මූණ දකින්න අපි ආසයි ඇයි අප්පා නේද පොලිසිය ඇමතිතුමාට කෝල් එකක් දාලා පගාවක් දෙන්න කතා කරා නම් ඒකගේ මූණ දකින්න අපි කොච්චර ආසද නේ එහෙම නෙවෙන්න ඕනේ නේද අපි කරන්නේ ඒකයි අපේ අපිට පගාව දෙන්න කාටවත් බෑ අපිට පගාව දුන්නා නම් ඇලෝසියස්ලා අපිට කලින් නිදහස් අර මහ බැංකු බැඳුම් වල වංචාවට කට්ටිය නිදහස් නේද අපට පගාව දෙන්න කාටවත් බෑ පගාව ගන්නත් බෑ දෙන්නත් බෑ නීතිය සාධාරණ ක්‍රියාත්මක කරනවා නම් මුලින්ම දඬුවම් විඳින්න ඕන ඇමතිවරු මන්ත්‍රීවරු නැත්ද කියන්නකෝ ඒ ආදර්ශ දෙනවා නම් මේ රට නිකම්ම හැදෙනවා දැන් මේ අයවැයෙන් වැඩිම මුදල් වෙන් කරන්නේ මොකටද මේ නායවැයෙන් වැඩිපුර මුදල් වෙන් කරන්නේ ආරක්ෂාවට කාගේ ආරක්ෂාවට තාගේ ආරක්ෂාවට ජනතාවගේ ආරක්ෂාවට නෑ ඇමතිලාගේ ආරක්ෂාව උන්ගේ බෑකප් රටවලට පඩි වැඩි කරන්න නෙමෙයි හමුදායේ පොලිසිය. හමුදායේ පොලිසිය පඩි වැඩි වෙන්නේ රාජ්‍ය සේවය අනිත්‍යයේ පඩි වැඩි වෙනොත් විතරයි. හැබැයි ආරක්ෂක අමාත්‍යාංශයට තමයි වැඩිම වෙන් කිරීම. දෙක ජනාධිපතිට. මොකටද? මොකටද? වැඩිම වෙන් කළා තියෙන්නේ කඳුළු ගෑස් ගේන්නයි බැටන් පොළු ගේන්න. ඒ කියන්නේ මොකටද මේ පඩි වැඩි කරන්න කියලා ඉල්ලන එකට ගහන්න බැටන් පොළු ගේන්න තමයි වැඩිම වෙන් කරන්නේ. ඉතින් යකෝ බැටන් පොළු ගේන්න වෙන් කරන එකේ බඩු මිල අඩු කරන්න කියලා කෑ ගහන එකට ගහන්න බැටන් පොළු ගේන්න ආරක්ෂක වියදම් වෙන් කරන එකේ ඒක අඩු කළා බඩු මිල අඩු කරපන්. නැද්ද බඩු මිල අඩු කරොත් එහෙනම් මිනිස්සු පාර දෙනවද බඩු කර බඩු මිල අඩු කරපු ආණ්ඩුවට එරෙහිව කවුද පාර දෙන්නේ නේ කවුරුත් දෙන්නේ නේ පාර නේද බඩු මිල අඩු කරපු ආණ්ඩුව පොළවා හරියු කියලා පාර දෙන්නේ නැහැ මොකෙක්වත් බෙහෙත් මිල අඩු කරපු ආණ්ඩුවට විරුද්ධව පාර දෙන්නේ නැහැ විදුලි මිල අඩු කරපු ආණ්ඩුවට විරුද්ධව පාර දෙන්නේ නැහැ මේ මොකද කරන්නේ උන්ගේ ආරක්ෂාව තර කරගන්නවා ජනතාවගේ ජීවිත අනාරක්ෂිත කරනවා ජනාධිපතිගේ ආරක්ෂාව තර කරගන්නවා ඇමති මණ්ඩලයේ ආරක්ෂාව තර කරගන්නවා සුඛ විහරණේ හදාගන්නවා හොරගම් කරනවා නාස්ති කරනවා උන්ගේ ලෝකයක් ගැන හිතාගෙන ඉන්නවා උන් හිතන්නේ ඒක තමයි රට කියලා. ඒ රට මේ ජනතාවගේ රට නෙමෙයි කියලා හිතාගෙන ඉන්නේ. මොකද ඒගොල්ලන්ට කිසි දෙයක් දැනෙන්නේ නැහැ. දැනෙන්නේ නැති හේතුව තියෙනවා සාධාරණ හේතුවක්. මොකද ඒගොල්ලෝගේ දේවල් ඒගොල්ලෝ ජනතාව වියදම් කරනවා ජනතාව දන්නේත් නැතුව. ඇමතිවරුන්ගේ ලයිට් බිල් 1 ලක්ෂ ගාණක් කරනකොට ජනතාව දන්නේ නැහැ. ඇමතිවරුන්ගේ වාහනවල වියදම ලක්ෂ ගාණක් කරනකොට ජනතාව දන්නේ නැහැ. ඇමතිවරුන්ගේ පවුලේ නඩත්තුවට වියදම් කරනවා ජනතාව දන්නේ නැහැ. ඇමතිවරුන්ගේ ජල බිල ජනතාව දන්නේ නැහැ. ඇමතිවරුන්ගේ බෑකප් රටවල වියදම ජනතාව දන්නේ නැහැ. ඇමතිවරුන්ගේ ආරක්ෂාවට ඉන්න පොලිසිය වේදම ජනතාව දන්නේ නැහැ. ඉතින් ජනතාව ඔහේ බදු ගෙවනවා. ජනතාව දන්නව නම් බදු ගෙවන්නේ නැහැ. ජනතාව දන්නව නම් බදු ගෙවන්නේ නැහැ. ඔයගොල්ලෝ ලයිට් බිලක් අරන් බලන්න. ටෙලිෆෝන් බිලක් අරන් බලන්න. වතුර බිලක් අරන් බලන්න. ලයිට් නෙමේ පාවිච්චි කරලා තියෙන්නේ බදු. විදුලිය නෙමේ පාවිච්චි කරලා තියෙන්නේ බදු. ටෙලිෆෝන් කෝල් අරන් නැහැ බදු ගෙවලා තියෙන්නේ. අඩුතරමේ අපිට ඒක බලන්නවත් ස්පාසුවක් නැහැ. ස්පාසුවක් නැහැ. දැන් ඉස්සර නම් ටෙලිෆෝන් බිල් එනවා දැන් බිල් එන්නෙත් නැහැ. ඒකින්ද කොච්චර බදු ගෙවනවා කියලා දන්නෙත් නැහැ. එහෙව් ජීවිතයක් අපි ගත කරන්නේ මේ ජීවිතේ වෙනස් කරමු. අන්න ඒක වෙනස් කරගෙන
අපි හැමෝම සාමූහික වෙලා එකමුතු වෙලා රට හදන ගමනකට ආරම්භ කරනවා තව මාස 8කින් 9කින් ඒ ආරම්භ කරන ගමන ශක්තිමත් කරන්න ධෛර්යමත් කරන්න එකතු වෙච්ච මේ සෙන්කඩගල පුරවරේ ආදරණීය අම්මල තාත්තලාට මේ රට හදන බලවේගයේ ඉදිරිගාමීම කණ්ඩායම් බවට පත් වෙන්න නුවර දිස්ත්‍රික්කයේ ජයග්‍රහණය කරන පෙරමුණු බලවේගයේ බවට පත් වෙන්න ඔබ හැම දිනාටම ශක්තිය ධෛර්ය ප්‍රාර්ථනා කරමින් මම ඔබේ සමු ගන්නවා හැම දිනාටම ජය වේවා ජාතික ජන බලවේගයට ජය වේවා මාලිමාවට ජය වේවායි කියලා ප්‍රාර්ථනා කරන බොහොම ස්තුතියි හැම දිනාටම